මේ වීඩියෝ එකේදී මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මම මගේ වෙබ් ක්වෙස්චන් සෙෂන් එකේ day 3 එකේ ක්වෙස්චන්ස් කොයි විදිහටද කරගත්තේ කියලා. ඉතින් බලමු මට මොන වගේ ක්වෙස්චන්ස්ද මේ day 3 එකේදී හම්බුනේ කියලා. මේ තියෙන්නේ මගේ හෝම් පේජ් එක. මම මේකේ යනවා web development කියන සයිට් එකට. මේ සයිට් එකේ මට day 1 2 3 කියලා ක්වෙස්චන්ස් හම්බෙලා තියෙනවා. මම මේක day 3 යටතේ තියෙන question 1 එකට යනවා. ඉතින් මේ විදිහට question එක බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේකේ මොකද්ද කියන්නේ කියලා. Create the web page below. This consists of two parts. Set values. This part is used to set the values to the system. Check values. This part is used to check the values from the system that you set previously. The web page should be responsive for medium and large devices. Large and extra devices කියලා අපිට දීලා දිනවා මේ වගේ image එකක්. ඊගාට medium and small devices කියලා තව මේ විදිහේ image එකක් දීලා තිනවා. ඉතින් මේ question එකේදී අපිට design එකක් තමයි කරන්න තියෙන්නේ. මේ විදිහේ මෙයාලා කියන විදිහට design එකක් කරන්න තමයි තියෙන්නේ. මේකෙදි මෙයාලා කියලා දිනවා මේ විදිහට sections දෙකක් තියනවලු. මේ sections දෙක design කරගන්න තමයි අපිට තියෙන්නේ. බලමු මම මේකට answer එක අරන් තියෙන්නේ කොයි විදිහටද කියලා. මම answer කියන button එක press කරලා answer එකට යනවා. ඉතින් මේක තමයි මම කරගත්ත design එක. color දෙකක් පාවිච්චි කරලා තමයි මම මේක design කරගෙන තියෙන්නේ. ඉතින් මේක අපි responsive වෙන විදිහ බලුවොත් එහෙම මේ තියෙන large සහ extra large device එකදී මේක බලා ගන්න පුළුවන් විදිහ. අපි දැන් බලමු පොඩි device වලදී මේක වෙනස් වෙන්නේ කොයි විදිහද කියලා. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් large device එකදී medium device එකදී ටිකක් වෙනස් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් පොඩිම device එකදී අපිට මේ විදිහට වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. කලින් තිබ්බ මේ විදිහට side by side මේවා ඊට පස්සේ එකම line එකකට ඇවිල්ලා තියෙනවා මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මගේ design එක responsive විදිහට වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මම මේක design කරගත්තේ. අපි දැන් බලමු මේකේ back end code එක කොයි විදිහට තියෙන්නේ කියලා. ඉතින් මම යනවා day 3 එකට. day 3 එකේ question 1 එකට තමයි මම මේ design එක කරගෙන තියෙන්නේ. මේකේ අපි file එක බලුවොත් මේ තියෙන මම හදාගත්ත design එකට අදාළ HTML part එක. මේකෙදි මම inline CSS ටිකුත් add කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම මගේ back end code එක create කරගෙන තියෙන්නේ. මම මේකෙදි inline CSS සහ bootstrap ලගේ CSS තමයි use කරගෙන තියෙන්නේ. මම මගේම CSS file එකක් මේකෙදි use කරලා නැහැ. ඉතින් මේ විදිහට තමයි මගේ back end code එක බලා ගන්න පුළුවන්. ওই විදිහට තමයි මම මගේ question 1 එකට answer එක complete කරේ.